මම දන්නවා මගේ වීඩියෝස් බලන ගොඩාක් ග්‍රැෆික් ඩිසයිනර්ස්ලා ඉන්නවා කියලා. ඒ වගේම ඔයගොල්ලෝ ගොඩක් කට්ටිය ග්‍රැෆික් ඩිසයිනර් කෙනෙක් වෙන්න බලාපොරොත්තුෙන් ඉන්නවත් ඇති. හැබැයි මේ වෙනකොට මේ ඉන්ඩස්ට්‍රි එක හරිම වේගෙන් වෙනස් වෙමින් තියෙනවා. ඉතින් අද අපි බලමු මේ වෙනස් වෙන ඉන්ඩස්ට්‍රි එක ඇතුලේ අපි කොහොමද අපේ තැන හොයාගන්නේ කියලා. මීට දශක කීපයකට කලින් ග්‍රැෆික් ඩිසයිනර්ස්ලා සම්පූර්ණයෙන්ම වගේ ෆෝකස් වෙලා හිටියේ print media වලට. ඒගොල්ලෝ ගොඩක් වෙලා ඩිසයින් කරේ hand bills, product labels, newspaper advertisement, posters, hoardings වගේ දේවල්. ඉතින් ඔයත් ඒ කාලේ තමයි graphic designing කරපු කෙනෙක් නම් ඔයා අනිවාර්යයෙන්ම දන්නවා ඇති RGB color space එකේ ඉඳන් CMYK වලට අපේ colors convert කරද්දී එතෙන්දී අපිට මුහුණ දෙන්න වෙච්ච ප්‍රශ්න. ඒ වගේම print media කරපු කටියට තවත් ගොඩක් challenges වලට මුහුණ දෙන්න සිද්ධ වුණා. ඒ ගැන ඔයාටත් experience තියෙනවා නම් අනිවාර්යෙන් පල්ලෙහා comment එකක් දාන්න. හැබැයි මේ printing technologies කාලයත් එක්ක දියුණු වුණා. ඒ කාලේ අපි ඩිසයින් කරපු දෙයක් ඒකේ තියෙන කලර්ස් ඒ විදිහටම print කරන එක ගොඩක් challenging වැඩක් වුණා. හැබැයි පස්සේ කාලෙකදී printing technologies වල දියුණුවත් එක්කම මේ ප්‍රශ්න ගොඩක් මගහරව ගන්නත් අපිට පුළුවන් වුණා. ඒ කාලේ ඉන්ඩස්ට්‍රි එකේ හිටපු ගොඩක් professionals ලගේ standard tool එක උනේ Corel Draw. හැබැයි කාලයත් එක්කම Adobe Photoshop ක්‍රමක්‍රමයෙන් දියුණු වෙන්න පටන් ගත්තා. ඒත් එක්කම ගොඩක් කට්ටිය Adobe Photoshop වලට මාරු වුණා. පහුගිය කාලේ පුරාවටම smartphone ඉතාමත් වේගෙන් ජනප්‍රිය වුණා. ඒ හින්දා මිනිස්සුන්ගේ screen time එකත් වේගෙන් වැඩි වෙන්න පටන් ගත්තා. මේ වෙනකොට මිනිස්සු වැඩිපුරම මීඩියා කන්සියුම් කරන්නේ ඩිජිටල් ස්ක්‍රීන් එක. ඒ හින්දා print media වලට තියෙන ඉල්ලුම ටිකක් අඩු වෙලා තියෙනවා. ඩිජිටල් මීඩියා වලට තියෙන ඉල්ලුම සෑහෙන්න වැඩි වෙලා තියෙනවා. හැබැයි ඕගොල්ලෝ වරදව වටහා ගන්න එපා print media දැන් ඉවරයි කියලා. මේ ගැන ඕගොල්ලන්ට පොඩි හරි සැකයක් තියෙනවා නම් හන්දියකට ගිහිල්ලා එහෙම නැත්නම් සුපර් මාකට් එකකට ගිහිල්ලා පොඩ්ඩක් වටපිට බලන්න. මේ වගේ print media විශාල ප්‍රමාණයක් ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙයි. මේ හැම එකක්ම ඩිසයින් කරලා තියෙන්නේ ග්‍රැෆික් ඩිසයිනර්ස්ලාම තමයි. හැබැයි කොහොම වුණත් මිනිස්සුන්ගේ ස්ක්‍රීන් ටයිම් එක ඉතාමත් වේගෙන් වැඩි වෙනවත් එක්කම ඩිජිටල් මීඩියා ඩිසයින් වලට තියෙන ඉල්ලුම ඉතාමත් වේගෙන් වැඩි වුණා. දැන් ඉන්න ග්‍රැෆික් ඩිසයිනර්ස්ලා CMYK කලර් ස්පේස් එක පාවිච්චි කරන්නේ ගොඩක් අඩුවෙන්. ගොඩක් වෙලාවට ඕගොල්ලෝ පාවිච්චි කරනවාති RGB වගේ කලර් ස්පේස් එකක්. ඒ වගේම ඔයගොල්ලෝ දන්නවා ඕගොල්ලන්ගේ ඩිසයින්ස් ඩිස්ප්ලේ වෙන්නේ high resolution screen වල කියලා. ඒ වගේම තමයි මිනිස්සුන්ගේ ස්ක්‍රීන් ටයිම් එක වැඩි වෙනවත් එක්කම අපේ font choices උත් වෙනස් වෙන්න පටන් ගත්තා. ඉස්සර අපි print media වලට ගොඩක් වෙලාවට පාවිච්චි කරේ serif font එකක්. හැබැයි high resolution digital screen වලට වඩාත් හොඳින් ගැලපෙන sans serif fonts. ඒ හින්දා අද වෙනකොට මේ font choices උත් සෑහෙන දුරට පරිණාමය වෙලා තියෙනවා. ඒ වගේම තමයි පහුගිය දශකයේ පුරාවටම social media platforms හරිම වේගෙන් ජනප්‍රිය වෙන්න පටන් ගත්තා. ඒ හින්දා graphic designers-ලා ඩිසයින් කරන advertisement ගොඩක් වෙලාවට place වුනේ මේ social media platform වල. ඒකෙන් අලුත් මාකට් එකක් ඕපන් වුණා. ඒකෙන් graphic designers-ලාට අලුත් ආදායම් මාර්ග හදාගන්නත් පුළුවන් වුණා. මේ වගේ social media platform එකකට graphic එකක් ඩිසයින් කරනකොටම ඔයා දන්නවා මේක display වෙන්නේ ප්‍රමාණයෙන් කුඩා high resolution digital screen එකක් කියලා. ඒ වගේම මේවයේ තියෙන ගොඩක් wide color space එකක්. ඒ හින්දා ඔයගලට ගොඩක් සෙල්ලම් දාන්නත් පුළුවන්. හැබැයි මේ වගේ social media පාවිච්චි කරන users ලගේ attention span එක ඉතාමත් අඩුයි. ඒගොල්ලෝ feed එක හරිම වේගෙන් scroll කරනවා. ඒ හින්දා graphic designer ට විශේෂ challenge එකක් තියෙනවා. ඔයාට ඉතාමත් හොඳ graphic design එකක් කරන්න වෙනවා. මේ වගේ වේගෙන් scroll කරන user කෙනෙක්ගේ අවධානය දිනා ගන්න. ඒ වගේ මෙයා scroll කරන එක නවත්තන්න. ඒ වගේම තමයි පහුගිය කාලේ ගොඩක් AI art generators ආවා. ඒවට සෑහෙන හොඳ designs කරන්න පුළුවන් වුණා. මේකත් graphic designers ලාට අලුත් challenge එකක් වෙලා තියෙනවා. දැන් graphic designers ලාට සිද්ධ වෙනවා ඊටත් වඩා හොඳ design කරන්න. ඒ වගේම මේ AI tools පාවිච්චි කරලා තමන්ගේ ඩිසයින් එකේ ගුණාත්මක බව වැඩි කරගන්න, ඒ වගේම ඒකට යන කාලය අඩු කරගන්න. ඉතින් මේ ඩිජිටල් මීඩියා වල දියුණුව හින්දා, ඒ වගේම සෝෂල් මීඩියා වල දියුණුව හින්දා ඉස්සර ඉඳන්ම graphic designing කරගෙන ආපු කට්ටියට, ඒ වගේම දැන් මේ ඉන්ඩස්ට්‍රි එකට එන්ටර් වෙන්න ඉන්න කට්ටියට තමන්ගේ ස්කිල් ලෙවල් එක කලින්ට වඩා ගොඩාක් වැඩි කරගන්න සිද්ධ වෙනවා. ඉතින් මේ වැඩේ කොහොමද කරන්නේ? මම ගොඩක් වෙලාවට දැකලා තියෙනවා මේ ඉන්ඩස්ට්‍රි එකට අලුතෙන් එන කෙනෙක්ට මේකේ තියෙන අලුත් ට්‍රෙන්ඩ්ස් අල්ලගන්න ලේසි. හැබැයි මේ ඉන්ඩස්ට්‍රි එකේ ගොඩාක් කාලයක් වැඩ කරපු කෙනෙක්ට මේ වගේ අලුත් ට්‍රෙන්ඩ්ස් අල්ලගන්න එක ටිකක් අමාරුයි. ඒගොල්ලෝ මේ අලුත් දේවල් ඉගෙන ගන්න යම් ප්‍රතිරෝධයක් දක්වනවා. මෙන්න මේ ප්‍රශ්නේ මුලින්ම විසඳ ගන්න ඕන. අපි මේ ජීවත් වෙන්නේ මානව වර්ගයාගේ අනාගත දිශානතිය තීරණාත්මක විදිහට වෙනස් කරන්න පුළුවන් ටෙක්නොලොජිස් එළියට එන කාලයක. පහුගිය දශකයේ අපි සෝෂල් මීඩියා රෙවොලූෂන් එක දැක්කා. මේ වෙනකොට අපි AI රෙවොලූෂන් එක අත්විඳින්න ඉන්නවා. මං හිතනවා මෙතනින් ඉස්සරහට mixed reality, augmented reality වලින් ගොඩාක් ලොකු වෙනසක් සිද්ධ වෙයි කියලා. ඉතින් graphic designer කෙනෙක් විදිහට ඔයාලට පුළුවන් වෙන්න ඕන මේ හැම දෙයක් එක්කම ඉතාමත් වේගෙන් අනුවර්තනය වෙන්න. වේගෙන්ම අනුවර්තනය වෙන කෙනාට තමයි නව වෙළඳ පොලක ඉතාමත් හොඳ පැවැත්මක් තියෙන්නේ. ඒ හින්දා කවදාවත් අලුත් දේවල් ඉගෙන ගන්න අදිමදි කරන්න එපා. අලුත් දෙයක් එනකොටම ඒක ඉගෙන ගන්න පළවෙනි කෙනා වෙන්න. මේ හැම දෙයක් එක්කම මම ඔයගොල්ලන්ට යෝජනා කරනවා Cal Newportගේ So Good They Can't Ignore You කියන පොත කියවන්න කියලා.
මේ පොත ඔයගොල්ලෝ කියවුවොත් එහෙම මේ වගේ ඊටමත් වෙනස් වෙන ලෝකයකදී ඒ ලෝකයට ගැලපෙන විදියට අපේ පැෂන් එකත් වෙනස් කරගන්නේ කොහොමද කියන එක ඔයගලන්ට ඉගෙන ගන්න පුළුවන්. ඉතින් මේ වගේ ඊටමත් වේගෙන් වෙනස් වෙන ලෝකයක ග්‍රැෆික් ඩිසයිනර් කෙනෙක් විදියට ඔයා මුලින්ම කරන්න ඕන වැඩේ තමයි මිනිස්සු මීඩියා කන්සියුම් කරන්නේ කොහොමද කියන එක ගැන ගැඹුරින් හොයලා බලන එක. විශේෂයෙන්ම Gen Z ඒ වගේම Gen Alpha මීඩියා කන්සියුම් කරන්නේ කොහොමද කියන එක හොයලා බලන්න. මොකද ඒගොල්ලෝ තමයි මේකේ අනාගත දිශානතිය තීරණය කරන්නේ. ඉතින් මේ විදිහට මිනිස්සු මීඩියා කන්සියුම් කරන හැටි ගැන අධ්‍යයනය කරනකොට ඔයාලට තීරුම් ගන්න පුළුවන් වෙයි ඒගොල්ලෝ හිතන්නේ කොහොමද කියලා. ඒත් එක්කම ඔයාලට තීරුම් ගන්න පුළුවන් වෙයි ඒගොල්ලන්ගේ අවධානය දිනා ගන්න නම් අපි මොකද්ද කරන්න ඕන කියලා. එහෙම කරොත් එහෙම ඔයාලට පුළුවන් වෙනවා ඒගොල්ලෝ වේගයෙන් ස්ක්‍රෝල් කරන් යන ෆීඩ් එක නවත්තන්න පුළුවන් જાති ග්‍රැෆික් ඩිසයින් එකක් කරන්න. මේක කන්ටෙන්ට් ක්‍රියේටර්ස්ලා සෑහෙන කාලයක් තිස්සේ තිබිච්ච ගොඩක් ලොකු අභියෝගයක්. ඉස්සර හිටපු ග්‍රැෆික් ඩිසයිනර්ස්ලා උත්සාහ කරා ඉතාම සුපිරි ග්‍රැෆික් ඩිසයින් එකක් කළා. ඒකෙන් මිනිස්සුන්ගේ අවධානය දිනාගෙන ඒගොල්ලෝ පත්තරේ පිටු පෙරලගෙන ඉස්සරහට යන එක නවත්තන්න. ඊට පස්සේ හිටපු වීඩියෝ ක්‍රියේටර්ස්ලා උත්සාහ කරා ඉතාම ලස්සන, ඉතාම ආකර්ශනීය වීඩියෝස් හදලා ඇඩ්වර්ටයිස්මන්ට් එකක් යන වෙලාවක ටීවී එකේ මිනිස්සු channel මාරු කරන එක නවත්තන්න. දැන් ඕගලන්ට සිද්ධ වෙලා තියෙන සුපිරි ග්‍රැෆික් ඩිසයින් එකක් කළා මිනිස්සුන්ගේ ආකර්ෂණය දිනාගෙන ඒගොල්ලෝ ෆීඩ් එක ස්ක්‍රෝල් කරන එක නවත්තන්න. මේ වැඩේ කරන්න නම් මිනිස්සු මීඩියා කන්සියුම් කරන්නේ කොහොමද? ඒ වෙලාවට ඒගොල්ලෝ හිතන්නේ කොහොමද කියන ගැන හොඳ අවබෝධයක් ඔයාලට තියෙන්න ඕන. ඉතින් මේ වැඩේ වඩාත් හොඳින් කරන්න නම් ඔයාලට අලුත් ඩිසයින් ට්‍රෙන්ඩ් ගැන, අලුත් ඩිසයින් ප්‍රින්සිපල් ගැන ගැඹුරින් ඉගෙන ගන්න වෙනවා. මේ වැඩේ කරනකොට ඔයාලට එක අභියෝගයකට මුහුණ දෙන්න සිද්ධ වෙයි. ඔයා කලින් ඉගෙනගෙන තියෙන ඩිසයින් ප්‍රින්සිපල් ඒ වගේම තියරිස් එක්ක මේ අලුතින් ඉගෙන ගන්න දේවල් ගැලපෙන්නේ නැති වෙන්න පුළුවන්. ඉතින් මෙන්න මේ වගේ වෙලාවක ඔයාලට සමහර වෙලාවට කලින් ඉගෙනගත්තු ඩිසයින් ප්‍රින්සිපල්, කලින් ඉගෙනගත්තු තියරිස් අන්ලර්න් කරලා අලුත් ප්‍රින්සිපල්ස්, අලුත් තියරිස් ඉගෙනගෙන ඉස්සරහට යන්න සිද්ධ වෙයි. මේක ටිකක් අමාරු වැඩක්. හැබැයි ඕගලන්ට මේක අනිවාර්යයෙන්ම කරන්න සිද්ධ වෙනවා. ඉතින් මේ විදිහට ඩිජිටල් මීඩියා එක, සෝෂල් මීඩියා එක වැඩ කරද්දී ඔයාලට තවත් අලුත් දෙයකට මුහුණ දෙන්න සිද්ධ වෙනවා. ඔයා පෝස්ට් එකක් ඩිසයින් කරොත්, හෝඩින් එකක් ඩිසයින් කරොත්, නිවුස් පේපර් එකක් ඩිසයින් කරොත්, ඒකෙන් ඔයාලට පුළුවන් ඔයාගේ කස්ටමර් එක sannivedanaya කරන්න. හැබැයි මේ ඩිසයින් එක ගැන, එහෙම නැත්නම් ඒකේ තියෙන ප්‍රොඩක්ට් එක, එහෙම නැත්නම් සර්විස් එක ගැන කස්ටමර් හිතන්නේ මොකක්ද කියලා ඔයා දන්නේ නැහැ. ඒ කියන්නේ මෙතන සිද්ධ වෙන්නේ one way communication එකක්. හැබැයි ඔයා නිව් මීඩියා පාවිච්චි කරනවා නම් මේ තත්ත්වෙ මීට වඩා ගොඩාක් වෙනස්. ඒවයි ඇනලිටිකල් ටූල්ස් තියෙනවා. ඒවා පාවිච්චි කරලා ඔයාගේ ඩිසයින් එකේ රීච් එක, ඒකට ඉම්ප්‍රෙෂන්ස් කොච්චර ආවද, ඒකේ ක්ලික් ත්‍රූ රේට් එක මොන වගේද, එන්ගේජ්මන්ට් එක මොන වගේද, මේ වගේ විස්තර ගොඩක් ඉතාමත් කෙටි කාලෙකින් එකතු කරගන්න පුළුවන්. එහෙම එකතු කරගෙන වඩාත්ම සුදුසු ඩිසයින් එක මොකක්ද කියන එක ඔයාට මේ දත්ත පාවිච්චි කරලා තීරණය කරන්නත් පුළුවන්. ඉතින් මේකෙන් අදහස් වෙන්නේ ඔයා ඩිජිටල් මීඩියා ඒ වගේම සෝෂල් මීඩියා පාවිච්චි කරනවා නම් අලුත් ඩිසයින් ට්‍රෙන්ඩ්ස්, අලුත් ඩිසයින් ප්‍රින්සිපල් විතරක් ඉගෙන ගත්තට ප්‍රමාණවත් වෙන්නේ නැහැ. ඔයාට ඊටාම හොඳට මේ ඇනලිටික්ස් කියවන්න පුළුවන් වෙන්න ඕන. ඒවා කියවලා ඔයාගේ ඩිසයින්ස් ඔප්ටිමයිස් කරගෙන ඉස්සරහට යන්න පුළුවන් වෙන්නත් ඕන. ඕගොල්ලෝ හැමෝම දැනටමත් දන්නවා ඇති මේ වගේ සෝෂල් මීඩියා නෙට්වර්ක් වල ඕගැනික් රීච් එක තියෙනවා, පේඩ් රීච් එක තියෙනවා. ඕගැනික් රීච් එක කියලා කියන්නේ ඔයාගේ නිර්මාණයට ස්වභාවිකව ලැබෙන රීච් එක. හැබැයි ඔයාට පුළුවන් මේ ප්ලැට්ෆෝම් එකට සල්ලි ගෙවලා ඒකට කෘත්‍රිමව රීච් එකක් කරන් දෙන්න. ඒකට තමයි paid reach එක කියලා කියන්නේ. ඉතින් ඔය graphic designer කෙනෙක් විදියට social media එක වැඩ කරනවා නම් මේ paid reach එක වැඩ කරන්නේ කොහොමද? ad campaign එකක් design කරන්නේ කොහොමද? මේ වගේ දේවල් ගැනත් ඔයාලට background knowledge එකක් තියෙන්න ඕන. මේක වගේ ඍජු වගකීමක් නොවෙන්න පුළුවන්. හැබැයි මේ ගැන දැනගෙන හිටියොත් එහෙම මේකට ගැළපෙන විදියට වගේ ඩිසයින් එක ඔප්ටිමයිස් කරන්නවට පුළුවන් වෙනවා. මේ හැම දෙයකටම අමතරව social media platforms වල තියෙන rules and guidelines. graphic designer කෙනෙක් විදියට ඔයාට මේ වගේ නිතාමත් හොඳ අවබෝධයක් තියෙන්න ඕන. ඔයා graphic එකක් ඩිසයින් කරනකොට මේ rules and guidelines වලට ගැළපෙන විදියට ඒක ඩිසයින් කරන්න ඕන. එහෙම නැත්නම් මේ platforms ඇතුලේ ඔයාට නීතිමය ප්‍රශ්න වලට මුහුණ දෙන්න සිද්ධ වෙන්නත් පුළුවන්. ඉතින් දැන් ඔයගොල්ලෝ හැමෝටම තේරෙනවා ඇති මේ new media එක වැඩ කරන graphic designer කෙනෙක් වෙන එක ටිකක් අභියෝගාත්මක වැඩක්. කලින් නොතිබිච්ච විශේෂ හැකියාවන් කීපයක් මේ වගේ graphic designers ලට තියෙන්න ඕන. ඒ වගේම ඒ හැකියාවන් නිතරම අප්ඩේට් කරගන්නත් ඕන. ඉතින් මේ වැඩේ කරන්න ඔයා අලුත් design trends එක්ක, අලුත් color schemes එක්ක, analytics එක්ක, ඒ වගේම මේ platforms වල තියෙන rules and guidelines එක්ක වැඩ කරන්න ඕන. ඔයාගේ අවසාන අරමුණ වෙන්නේ මේ platforms පාවිච්චි කරන user scroll කරන එක නවත්තන එක. ඒ වැඩේ කරන්න නම් ඔයාගේ graphic design එකට ඒ user ගේ අවධානය දිනා ගන්න පුළුවන් වෙන්න ඕන. ඉතින් මේ විස්තර අහන ඔයා සමහරලාට දැනටමත් අවුරුදු ගාණක් experience තියෙන graphic designer කෙනෙක් වෙන්න ඇති. ඒ ස්කිල් එක පාවිච්චි කරලා ඔයාට දැනටමත් හොඳ cash flow එකක් හදාගෙන තියනවා වෙන්න පුළුවන්. මේ වගේ වෙලාවකදී සමහර වෙලාවට ඔයා ප්‍රශ්න කරන්න පුළුවන් මේ අලුත් දේවල් ඉගෙනගෙන මං ඉස්සරහට යන්න ඕනද? මං දැනටමත් දන්න දේවල් වලින් මට හොඳට සල්ලි හම්බෙනව නේද කියලා. ඉතින් මේ ප්‍රශ්නෙට උත්තරයක් හොයාගන්න මම ඔයාලට යෝජනා කරනවා ෆ්‍රීලාන්සින් ප්ලැට්ෆෝම් එකකට යන්න කියලා. ගිහිල්ලා ට්‍රැඩිෂනල් ග්‍රැෆික් ඩිසයිනර් කෙනෙක්ට ඒකේ කොච්චර සල්ලි හම්බෙනවද කියලා හොයලා බලන්න.
ඊට පස්සේ ඩිජිටල් මීඩියා දන්න සෝෂල් මීඩියා දන්න ග්‍රැෆික් ඩිසයිනර් කෙනෙක්ට ඒකේ කොච්චර සල්ලි හම්බෙනවද කියලා හොයලා බලන්න. ඔයා හොයන උත්තරේ එතනින් මොකට හොයාගන්න පුළුවන් වෙයි. මේ ඉන්ඩස්ට්‍රි එකේ තියෙන ගොඩක් වැදගත් දෙයක් තමයි මේ ස්කිල්ස් ටික ඔයා හදාගත්තොත් එහෙම ඔයාට ගෙදර ඉඳලම වැඩ කරන්න පුළුවන්. ලංකාවේ කාන්තාවන් ගොඩක් උනන්දු වෙනවා තමන්ගේ ගෙදර වැඩ මැනේජ් කරන අතරෙදිම ගෙදර ඉඳන්ම ජොබ් එකක් කරලා අමතර සල්ලි ප්‍රමාණයක් හොයාගන්න. ඒ වගේ කට්ටියට මේ ග්‍රැෆික් ඩිසයිනින් ඉන්ඩස්ට්‍රි එක සෑහෙන හොඳට ගැලපෙනවා. ඉතින් ඊළඟට තියෙන ප්‍රශ්නේ තමයි මේ ඉන්ඩස්ට්‍රි එකට ඇතුල් වෙන්න අවශ්‍ය ස්කිල්ස් ටික හදාගන්නේ කොහොමද කියන එක. ඔයා දැඩි විනයකින් වැඩ කරන කෙනෙක් නම් ඔයාට අවශ්‍ය ටියුටෝරියල් බොහොමයක් මේ YouTube එකෙන්ම හොයාගන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයා පොඩි සල්ලි ප්‍රමාණයක් වියදම් කරන්න කැමති නම් Udemy එකේ Skillshare එකේ මේ සම්බන්ධයෙන් ඉතාමත් හොඳ programs තියෙනවා. ඒ වගේ එකක් ෆලෝ කළත් ඔයාට අවශ්‍ය ස්කිල් සෙට් එක ඔයාට හදාගන්න පුළුවන්. හැබැයි මම තේරුම් අරන් තියෙන විදිහට ලංකාවේ ඉන්න ගොඩක් කට්ටියට ඉතාමත් දැඩි විනයකින් දැඩි කැපවීමකින් වැඩ කළා YouTube tutorials බලලා Udemy වල Skillshare වල course එකක් කළා මේ skills ටික හදාගන්න එක ටිකක් අමාරු වැඩක්. ඉතින් මේ වගේ කට්ටියට මීට වඩා පිළිවෙලට සකස් කරන ලද ක්‍රමයක් අවශ්‍ය වෙනවා. ඒ වගේම ගුරුවරයෙක් එක්ක සජීවීව වැඩ කරොත් එහෙම මේ වැඩේ වඩා සාර්ථක කරගන්නත් ඒගොල්ලන්ට පුළුවන් වෙනවා. ඉතින් ඕගොල්ලොත් මේ වගේ ක්‍රමයක් හොයමින් නම් ඉන්නේ. අද වීඩියෝ එකට ස්පොන්සර් කරන ලක්ස්වේ කැම්පස් එකේ මේකට සෑහෙන හොඳ ප්‍රෝග්‍රෑම් එකක් තියෙනවා. ඒගොල්ලෝ ග්‍රැෆික් ඩිසයිනින් සහ ඩිජිටල් මීඩියා එකට එකතු කරලා විශේෂ ඩිප්ලෝමා ප්‍රෝග්‍රෑම් එකක් හදලා තියෙනවා. ඔයා දැනටමත් ගොඩක් එක්ස්පීරියන්ස් තියෙන ග්‍රැෆික් ඩිසයිනර් කෙනෙක් නම් මේ ප්‍රෝග්‍රෑම් එකට ඇතුල් වෙලා ඔයා දැනට දන්න දේ ඩිජිටල් මීඩියා වලට පාවිච්චි කරන්නේ කොහොමද කියන එක ඉගෙන ගන්න පුළුවන්. ඔයා අලුතෙන්ම ග්‍රැෆික් ඩිසයිනින් වලට එන කෙනෙක් නම් මේ ප්‍රෝග්‍රෑම් එක ඇතුලේ ග්‍රැෆික් ඩිසයිනින් වගේම ඩිජිටල් මීඩියා මේ සබ්ජෙක්ට් දෙකම එකපාර ඉගෙන ගන්නත් පුළුවන්. මේගොල්ලන්ගේ LMS එකක් තියෙනවා. ඒ වගේම මොබයිල් ඇප් එකකුත් තියෙනවා. ඒක පාවිච්චි කරලා තමයි ඔයගොල්ලන්ගේ කෝස් මටීරියල් ඩෙලිවර් කරන්නේ. ඒ වගේම අසයින්මන්ට් ඩෙලිවර් කරන්නේ. මේ සිස්ටම් එක පාවිච්චි කරලම ඔයගොල්ලන්ට අසයින්මන්ට් අප්ලෝඩ් කරන්නත් පුළුවන්. ඒවේ ලකුණු ලබා ගන්නත් පුළුවන්. මේගොල්ලෝ ලෙසන්ස් හැම එකක්ම කරන්නේ Zoom හරහා. ඒවා තියෙන්නේ රාත්‍රී කාලයට. ඒ හින්දා ගොඩක් කට්ටියට ලේසි වෙයි. මේකේ ලෙසන්ස් සතියකට දවස් දෙකක් තියෙනවා. එක දවසක් තියෙන ඩිජිටල් මාකටිං අනිත් දවස තියෙන ග්‍රැෆික් ඩිසයිනින්. ඒ හින්දා ඔයගලන්ට ගොඩක් බැලන්ස් එකේ බෝරින් නැතුව මේ වැඩේ කරගෙන යන්නත් පුළුවන් වෙයි. මේ ප්‍රෝග්‍රෑම් එකේ ඩියුරේෂන් එක මාස 6යි. ඔයා මේ ප්‍රෝග්‍රෑම් එක සම්පූර්ණ කරාට පස්සේ තව මාස 6ක් තිස්සේ ඔයාට LMS එකට ඇක්සස් හම්බ වෙනවා. ඒකෙන් ඔයාට කෝස් මටීරියල් ලෙසන්ස් හැම දෙයක්ම ඇක්සස් කරන්න පුළුවන්. මේ ප්‍රෝග්‍රෑම් එක ඇතුලේ Photoshop, Illustrator, InDesign වගේ tools උගන්වනවා. ඒ කියන්නේ ඔයගලන්ට raster graphics, vector graphics, web design ඒ වගේම print media ගැනත් ඉගෙන ගන්න පුළුවන්. මේ ප්‍රෝග්‍රෑම් එකේ digital marketing component එකේදී fundamentals, branding, SEO, ad campaigns, email campaigns, analytics වගේ හැම දෙයක්ම cover වෙනවා. ඉතින් ඔයගොල්ලෝ හැමෝටම දැන් තේරෙනවා ඇති මේ ප්‍රෝග්‍රෑම් එක ඇතුලේ digital marketing ඒ වගේම graphic designing ගැන සෑහෙන හොඳ coverage එකක් තියෙනවා. lessons තියෙන්නේ online රාත්‍රී කාලයට. ඒ හින්දා ඔයගොල්ලෝ ගොඩ දෙන්නට ලේසි වෙයි. ඊළඟට අපි හොයලා බලන්න ඕන මේ ප්‍රෝග්‍රෑම් එකේ කෝස් එක ඩෙලිවර් කරන ලෙක්චරර්ස්ලට ඉන්ඩස්ට්‍රි එකේ ප්‍රැක්ටිකල් නොලෙජ් එක තියනවාද කියලා. මේ ප්‍රෝග්‍රෑම් එකේ ප්‍රධාන ලෙක්චරර්ස්ලා දෙන්නෙක් ඉන්නවා. එක්කෙනෙක් තමයි සමන්ත ගමගේ, අනිත් එක්කෙනා තමයි පසින්දු රමින්ද ඩිසිල්වා. සමන්ත වැඩ කරන්නේ ඔස්බිස් ඩිජිටල් සොලියුෂන්ස් කියන ඕස්ට්‍රේලියානු සමාගමේ. එයාගේ හෙඩ් ඔෆ් ඩිජිටල් මාකටිං. ඒ වගේම එයා විසීම පටන් ගත්තු රූකා ඩිජිටල් සොලියුෂන්ස් කියලා සමාගමකුත් තියෙනවා. පසින්දු වැඩ කරන්නේ TMF ඩිජිටල් කියන ඕස්ට්‍රේලියානු සමාගමේ. එයාගේ SEO ස්ට්‍රැටජිස්ට් කෙනෙක්, ඒ වගේම බිස්නස් ඇනලිස්ට් කෙනෙක්. මේ හැමෝ ගැනම විස්තර ඕගලන්ට LinkedIn එකෙන් හොයාගන්න පුළුවන්. ඉතින් මේ වෙනකොට ඕගොල්ලෝ දන්නවා මේ ප්‍රෝග්‍රෑම් එක ඇතුලේ ඩිජිටල් මාකටිං ඒ වගේම ග්‍රැෆික් ඩිසයිනින් ගැන සෑහෙන හොඳ කවරේජ් එකක් තියෙනවා. ලෙසන්ස් තියෙන්නේ රාත්‍රී කාලයට. ඒ හින්දා ඕගලන්ට බොහොම ලේසියෙන් ඉගෙන ගන්න පුළුවන්. මේකේ ලෙක්චරර්ස්ලාට ඉන්ඩස්ට්‍රි එකේ ප්‍රැක්ටිකල් නොලෙජ් එකක් තියෙනවා. ඊළඟට අපි හොයලා බලන්න ඕන මේ ප්‍රෝග්‍රෑම් එක ඩෙලිවර් කරන ඉන්ස්ටිටියුට් එකේ තියෙන රෙපියුටේෂන් එක මොන වගේද කියලා. මේ ඩිප්ලෝමා එක පිරිනමන්නේ PSB යුනිවර්සිටි එකෙන්. ඒක තියෙන කැම්බෝඩියා වල නොම්බෙන් වල. ඒ කියන්නේ මේක යුනිවර්සිටි ඩිප්ලෝමා එකක්. ඒ හින්දා ඒකට ලංකාවේ ඇතුලේ විතරක් නෙමෙයි ලෝකේ පුරාම පිළිගැනීමක් තියෙනවා. UK වල තියෙනවා Accreditation Service for International Colleges. එහෙම නැත්නම් ASIC කියලා ආයතනයක්. මෙන්න මේ ආයතනයනුත් PSB යුනිවර්සිටි එක ඇක්‍රෙඩිට් කරලා තියෙනවා. මේ හැම දෙයක් එක්කම මේ ඩිප්ලෝමා ප්‍රෝග්‍රෑම් එක ශ්‍රී ලංකා ක්වොලිෆිකේෂන් ෆ්‍රේම්වර්ක් එකේ. ඒ කියන්නේ SLQF එකේ level 3 ක්වොලිෆිකේෂන් එක. මම කලින් වීඩියෝ එකකදී ශ්‍රී ලංකා ක්වොලිෆිකේෂන් ෆ්‍රේම්වර්ක් එක ගැන කතා කරලා තියෙනවා. මම ඔයගොල්ලෝ හැමෝටම ආරාධනා කරනවා අනිවාර්යෙන් මේ වීඩියෝ එකත් බලන්න කියලා. ලක්ස්වේ කැම්පස් එකේ ඩිග්‍රී ප්‍රෝග්‍රෑම් තියෙනවා. මේ ඩිප්ලෝමා එක සම්පූර්ණ කරාට පස්සේ ඔයාලට ශ්‍රී ලංකා ක්වොලිෆිකේෂන් ෆ්‍රේම්වර්ක් එකේ level 3 ක්වොලිෆිකේෂන් එකක් හම්බ වෙනවා. ඒ කියන්නේ ඩිග්‍රී ප්‍රෝග්‍රෑම් එකක පළවෙනි අවුරුද්දට සමාන ක්වොලිෆිකේෂන් එකක් ඔයාට හම්බ වෙනවා. ඒ කියන්නේ ඔයා මේ වගේ ඩිග්‍රී ප්‍රෝග්‍රෑම් එකකට ඇතුල් වුණොත් එහෙම ඔයාට පුළුවන් කෙලින්ම දෙවන වසරට ඇතුල් වෙලා
දෙවනි වසර ඒ වගේම තුන්වෙනි වසර සම්පූර්ණ කළා මේ ඩිග්‍රී එක කම්ප්ලීට් කරන්න. මම මේ ලක්ස්වේ කැම්පස් එක ගැන වැඩිපුර විස්තර කරනකොට මට තේරුම් ගන්න පුළුවන් වුණා ඒගොල්ලෝ ඩිප්ලෝමා ප්‍රෝග්‍රෑම් කීපයක් කරන සාමාන්‍ය ඉන්ස්ටිටියුට් එකක් නෙමෙයි කියලා. මේක මල්ටි ෆැකල්ටි කැම්පස් එකක්. ඒගොල්ලන්ගේ এডুকেෂන් ෆැකල්ටි එකකුත් තියෙනවා, මාකටිං ෆැකල්ටි එකකුත් තියෙනවා. මේ ඩිප්ලෝමා එක කරන්නේ ඒගොල්ලන්ගේ තියෙන මාකටිං ফ্যাකල්ටි එකෙන්. මේගොල්ලන්ගේ এডুকেෂන් ফ্যাකල්ටි එක තියෙන පාසල් ගුරුවරුන්ට ඒ වගේම පාසල් ගුරුවරුන් වීම සඳහා ඉගෙන ගන්න ශිෂ්‍යයින්ට. මේ වෙනකොට ඒගොල්ලන්ගේ এডুকেෂන් ফ্যাකල්ටි එකේ 900කට අධික ශිෂ්‍යයන් ප්‍රමාණයක් ඉගෙන ගන්නවා. මේ এডুকেෂන් ফ্যাකල්ටි එකේ බැචලර් ඔෆ් এডুকেෂන් ප්‍රෝග්‍රෑම් තියෙනවා. PGD ප්‍රෝග්‍රෑම් තියෙනවා. ඒ විතරක් නෙමෙයි මාස්ටර්ස් ප්‍රෝග්‍රෑම්ස් උත් තියෙනවා. ඒ වගේම තමයි මේ ක්වොලිෆිකේෂන් හැම එකක්ම ලංකාවේ අධ්‍යාපන අමාත්‍යාංශයේ පිළි අරගෙන තියෙනවා. මේ ක්වොලිෆිකේෂන් සම්පූර්ණ කළා ලංකාවේ ගුරු සේවයට ගියොත් එහෙම ඒකට අදාළ ඉහළ වැටුප් ශ්‍රේණියක් ලබා ගන්නත් පුළුවන් වෙලා තියෙනවා. ඉතින් දැන් ඔයගොල්ලෝ හැමෝටම තේරෙනවා ඇති මේ ඩිප්ලෝමා ප්‍රෝග්‍රෑම් එක ඇතුලේ ඩිජිටල් මාකටිං ඒ වගේම ග්‍රැෆික් ඩිසයිනින් ගැන සෑහෙන හොඳ කවරේජ් එකක් තියෙනවා. ලෙසන්ස් තියෙන්නේ ඔන්ලයින් රාත්‍රී කාලයට. ඒ හින්දා ඔයගොල්ලෝ ගොඩක් දෙනෙක් ලේසි. මේකින ලෙක්චරර්ස්ලට ඉන්ඩස්ට්‍රි එකේ හොඳ එක්ස්පීරියන්ස් තියෙනවා. ඒගොල්ලන්ට ප්‍රැක්ටිකල් නොලෙජ් එක තියෙනවා. ඒ වගේම මේ ඉන්ස්ටිටියුට් එකටත් සෑහෙන හොඳ රෙපියුටේෂන් එකක් තියෙනවා. මං හිතන්නේ ඕගොල්ලෝ වෙනුවෙන් මේ ප්‍රෝග්‍රෑම් එක ගැන හොයලා බලන්න පුළුවන් හැම දෙයක්ම හොයලා බැලුවා කියලා. ඊළඟට තියෙන ලොකුම ප්‍රශ්නේ තමයි මේ විදිහට ඩිජිටල් මාකටිං ඒ වගේම ග්‍රැෆික් ඩිසයිනින් ඉගෙන ගත්තට පස්සේ මේකට ජොබ් එකක් හොයාගන්නේ කොහොමද කියන එක. ලංකාවේ තියෙන සමාගමක මේ සම්බන්ධයෙන් ජොබ් එකකට ඕගොල්ලන්ට ඇප්ලයි කරලා බලන්න පුළුවන්. එහෙම නැත්නම් Fiverr, Upwork වගේ platform එකක freelancer කෙනෙක් විතර වැඩ කරන්න පටන් ගන්නත් පුළුවන්. මම ඕගොල්ලන්ට ආරාධනා කරනවා මේ වගේ freelancing platform එකකට ගිහිල්ලා ඒකේ digital marketing ඒ වගේම graphic designing දන්න අයට මොන වගේ ගෙවීමක්ද ලැබෙන්නේ කියලා හොයලා බලන්න කියලා. මේ ගැන පොඩි research එකක් කරොත් ඕගොල්ලන්ට තේරුම් ගන්න පුළුවන් වෙයි මේ වැඩේ හරියට කරගත්තොත් එහෙම ඒකෙන් සෑහෙන හොඳ cash flow එකක් හදා ගන්න පුළුවන් කියලා. මේ diploma program එක ඉවර වුණාට පස්සේ ලක්ස්වේ campus එකෙන් ඕගොල්ලන්ට දවසක workshop එකක් කරයි. මේ වර්ක්ෂොප් එකේදී ඔයගලන්ට කියලා දෙයි මේ ෆ්‍රීලාන්සින් මාකට් එකට ඇතුල් වෙන්නේ කොහොමද කියලා. බොහෝ විට මේ වර්ක්ෂොප් එකේ මමත් දේශනයක් කරන්න ඉඩ තියෙනවා. ඒ වගේම තමයි මම කැමති ඕගොල්ලෝ මේ ෆ්‍රීලාන්සින් කියන එක මේ ගමනේ පළවෙනි පියවර විදිහට සලකනවා නම් ෆ්‍රීලාන්සින් කළා ඕගලන්ට මේ සෙල්ලම ඉගෙන ගන්න පුළුවන්, කෑෂ් ෆ්ලෝ එකක් හදා ගන්නත් පුළුවන්. හැබැයි හරියට ફોකස් කරලා වැඩ කරොත් එහෙම එතනින් එහාට ගොඩාක් දිගු ගමනක් යන්නත් ඕගලන්ට පුළුවන්. මේ වෙනකොට අපේ ග්‍රහලෝකයේ සමස්ත ආර්ථිකයේ ඩොලර් ට්‍රිලියන 85ක් විතර වෙනවා. කෘතිම බුද්ධිය හින්දා අපේ කාර්යක්ෂමතාවය සෑහෙන්න වැඩි වෙලා තියෙනවා. ඒ හින්දා ආර්ථිකයත් ඉතාමත් වේගයෙන් ප්‍රසාරණය වෙන්න පුළුවන්. ගොඩක් ඇනලිස්ට්ලා හිතනවා 2030 වෙනකොට අපේ ආර්ථිකයට අලුතෙන් ඩොලර් ට්‍රිලියන 200ක් විතර එකතු වෙයි කියලා. ඉතින් මේ විදිහට අලුතෙන් එකතු වෙන ඩොලර් ට්‍රිලියන 200 ඇතුලේ තියෙන්නේ කෘතිම බුද්ධිය, රොබොටික්ස්, බලශක්තිය, බ්ලොක්චේන්, ජාන තාක්ෂණය වගේ දේවල්. හැබැයි දැන් ඔයගොල්ලෝ කල්පනා කරන්න පටන් ගනි මේ කිසිම එකක කන්ටෙන්ට් ක්‍රියේෂන් ඒ වගේම ග්‍රැෆික් ඩිසයින් සඳහන් වුණේ නෑ නේද කියලා. හැබැයි තව ටිකක් දුරට හිතලා බැලුවොත් එහෙම ඕගලන්ට තේරෙයි මේ ඉන්ඩස්ට්‍රීස් හැම එකකටම කන්ටෙන්ට් ක්‍රියේටර්ස්ලා, ග්‍රැෆික් ඩිසයිනර්ස්ලා අත්‍යවශ්‍යයි කියලා. හැබැයි ඒගොල්ලන්ට සාම්ප්‍රදායික ග්‍රැෆික් ඩිසයිනර්ස්ලා ඕනේ නෑ. ඒගොල්ලන්ට ඕන ඩිජිටල් මාකටිං ගැන ඉතාමත් හොඳ අවබෝධයක් තියෙන ග්‍රැෆික් ඩිසයිනර්ස්ලා. ඕගලන්ගේ ටාගට් එක වෙන්න ඕන අන්න ඒක. ඉතින් මෙන්න මේ කාරණාව හින්දා මේ සබ්ජෙක්ට් එක සම්බන්ධයෙන් ඕගලන්ගේ ස්කිල්ස් වැඩි කරගන්න. ෆ්‍රීලාන්සින් කළා මේ සෙල්ලම හොඳට ඉගෙන ගන්න. ඊට පස්සේ පොඩි ටීම් එකක් හදාගන්න, ස්ටාර්ට්අප් එකක් පටන් ගන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් ලෝකේ පුරාම තියෙන සමාගම් එක එකතු වෙලා වැඩ කරන්න. මේකට ඔයගලන්ට LinkedIn platform එක පාවිච්චි කරන්නත් පුළුවන්. ඒ විතරක් නෙමෙයි ඔයාගේ official social media වල ඔයා කරන වැඩ, ඔයා කරන projects හැම දෙයක්ම display කරන්න. ඒකෙන් හැම දෙනාගේම අවධානය දිනා ගන්නවට පුළුවන් වෙයි. ඒ හරහා තවත් projects හොයාගන්නත් ඔයාලට පුළුවන් වෙයි. මේ හැම දෙයක් එක්කම කෘතිම බුද්ධියත් ඉතාමත් වේගෙන් දියුණු වෙනවා. ඒ හින්දා ඔයාටත් challenge එකක් තියෙනවා කෘතිම බුද්ධියට වඩා වේගෙන් දියුණු වෙන්න. කෘතිම බුද්ධිය පාවිච්චි කරලා ඔයා කරන වැඩවල quality එක වැඩි කරගන්න. ඒකට ගත වෙන කාලය අඩු කරගන්න. ඒ කියන්නේ ඔයාගේ job එක කෘතිම බුද්ධිය පාවිච්චි කරලා augment කරගන්න. එහෙම වුණොත් ඔයාට පුළුවන් මේ ඉන්ඩස්ට්‍රි එකේ ඉතාමත් වේගෙන් ඉස්සරහට යන්න. ඉතින් මේ ඉන්ඩස්ට්‍රි එකේ ඉස්සරහට යන්න ලක්ස්වේ කැම්පස් එකේ තියෙන ඩිජිටල් මාකටිං ප්ලස් ග්‍රැෆික් ඩිසයිනින් ඩිප්ලෝමා එක කරනවා කැමති නම් ඒගොල්ලන්ට කෝල් එකක් දෙන්න. ඒගොල්ලන්ගේ contact details හැම එකක්ම මම description එකේ දාලා තියන්නම්. මේ වීඩියෝ එක බලන ඔයා සමහරලාට දැනටමත් ලක්ස්වේ කැම්පස් එකේ ස්ටුඩන්ට් කෙනෙක් වෙන්න ඇති. මේ ආයතනය ගැන තව ගොඩක් විස්තර ඔයත් දන්නවා ඇති. ඒ හැම දෙයක්ම අපි කතා කරමු පල්ලෙහා තියෙන comment section එකේ. join වෙන්න අපේ Patreon page එකට. එතනින් එන්න අපේ Discord chat එකට. මේ වගේ interesting videos තවත් බලන්න කැමති නම් subscribe කරන්න අපේ channel එකට.